Hello Sri Lanka. මල්ලි මේ මට පාර දෙන්න. ඡන්දෙට පෙම්වතිය ඔට්ටු ඇල්ලූ පෙම්වතෙක්. තේර ගහේ එල්ලන් කන පාගය කියලා එල්ලවල්ල. අනුර දිනුවොත් මං ෆුකෙන් යනවා මෙතන ඉඳලා අතට. කොතනද? හෙට උදේ යන්න ඕනේ. රත්තරන් කඩේ ගාවට. රත්තරන් කඩේ අම්මා. මගේ පුකෙන් දුමක් ගමයි. JVP එක ආවොත් කලිසමයි ජොකයි ගලවලා හෙළුවෙන් ඉන්නේ. ටීවී එක ඉස්සරහ. දිලි කලක දැනෙන්නේ නෑ බඩගිනි yeah. දිවි බලන් ඉන්න තියෙන්නේ මෙච්චරයි. මෝටර් සයිකල් එකකට ලයිසන් එකක් දීපු මනුස්සයෙක්ට ප්ලේන් එකක් අරන් යන්න කිව්වොත් මොකද වෙන්නේ? බලන් ඉමු. ඔබ ටිකක් අසුභවාදී වෙන්නේ බලන්න. බලන් ඉමු. මේක අපේත් රට. ආ පැටියෝ කොහොමද? අම්මේ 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 ආ අනේ අනේ මාරයා කෙන්නේ මං. මේක අපිලගේ රට, අපිලගේ නීතිය අම්මට හැමෙන්නේ නෑ. බතට කන්න බැරි බතලේ ගල කන්ද, අලට කන්න බැරි අල ගැල්ලේ කන්ද, හු කන්න බැරි හුන්නස්ගිරි. කාවිංගගේ මෙච්චර එකට කාලා කාවිංගගේ කෝටි 30ක් නැති වෙලා, කෝටි 30ක් නැති වෙලාලු. මූට කෝටි 30ක් තියා මුගේ තුන වනේ. දැන් පුළුවන් නම් මට කොච්චර පුළුවන්ද මෙතන? මේ සුදු වැලි තලයේ මිරිවැලි දඟලක සලකුණු. මේ සුදු වැලි තලයේ මිරිවැලි දඟලක සලකුණු දැක මා හද පතුලේ සැක ඉති උපදින්නේ. මා නිවසේ නැති අතරේ කවුරුන් හෝ පැමිණ තිබු. කවුරුද ආවේ නිවසට, කවුරුද ආවේ? කවුරුද ආවේ නිවසට, කවුරුද ආවේ? ගහගනින් පුකේ ඕවා. ඔయిత වැඩිය හොඳයි. පුතේ බීඩි කොහෙද ඉස්කෝලේ? ඇයි බීඩි හොයන්නේ? පාතක ඉස්කෝලේ කොබන් බැග් එක. මේ මන් දන්නේ කී වසරද ඔයා? මට නැද්ද චොක්ලට්? ඔව්. අම්මේ. දැන් මොනවද දැන් ඔයා කියන්නේ? මේ චොක්ලට් කෑවොත් ඔය රාජපක්ෂ වැඩි වෙයි. පස්සේ වැඩි වුණේ චොක්ලට් කාලේ බොහොම අමාරුවෙන් පස්සේ හදාගත්තේ. මොකක් හරි දෙයක් කරගෙන තියෙනවා. ඒකයි. නිකම්ම ස්ක්‍රීන් එක දිහා බලන් ඉන්නේ නැතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරපල්ලා. ඔය රටට මොකද්ද වෙන්නේ? දරුවෙක් හදාගන්න බෑනේ. හරි වැඩ කරන්න පුරුදු වෙන්න එපා. හදපු අම්මට බන්නන්න එපා ෆෝන් එකක් ගත්තට. කුඩු ගහනද මූ? දුව අම්මේ දැන් පැය භාගයක් තිස්සේ බෑන් මේ කෙනෙක් අපිට මේ කළු ගලක් අරගෙන ගහන්න හදනවා. ආ පැටියෝ කොහොමද? කවදා හරි ඔයා මට නැති වුණොත් මට ඒක දරා දුවලා අල්ලනවාද බලමු. 1 2 3 රකින්නට බෑ, රකින්නට බෑ. ඒ වාසනාව හුකනවා. ඒ වාසනාවෙන් උපරිම බලෙන් එනවා, උපරිම බලෙන් එනවා. ආදරය කරුණාව හුකනවා. ආදරය කරුණාව හුකනවා. ආදරය කරුණාව නිසා මා බාබර් මිත්‍රවරුනි හදවත කැවෙන්නේ, කිකිබිකි ගාන්නේ කවදත් මා බාගේ සාන්ද ජෝට්ටයි නරඹන්නන්ට සාන්ද ජෝට්ට මා ආදරය කරනක හුකනවා. ගෞරවය කරන මිනිස්සු තමා හිතවතුනි. එහෙමනම් අසන්නනි නරඹන්නනි, මා වේගෙන් කතා කළා ඊයේ දිනේත් අද දිනේත්. බාරයි තැගි බක ඔක්වන්න. ධාතු වැඩ කරන්න එපා ඈ. එහෙමනම් සුපුන් මට කතා කරන්න දෙයක් නෑ. ඔබ ගන්න මයික් එක මිත්‍රයෝ මගේ සිටිනවා. එහෙමනම් ඔබට බාරයි. ජයෙන් ජය ප්‍රාර්ථනා කරනවා ඔබට. අම්මට හුක්කන්න එපා මට කියලා. අද තොර පුළුවන් නම් මට කොච්චර පුළුවන්ද මෙතන? 해가지고 아 지금 너무 피곤해가지고 콜롬보. Colombo. Yeah. How much is it? 700. 700. No, 200. 200? Yeah. 200 බලයන් ඔබ පුෂ්පා එක. කමෙන්ට් එක ගහන්න තිබ්බනම් Shake it, shake it, shake it, shake it, shake it, shake it. ගැහුවා. How sad. Very, very sad. ගහන්න ඕන, ගහන්න ආසයි. ගහන්න දෙනවද? Shake it, shake it, shake it, shake it, shake it, shake it. Teasing me, naughty, naughty. මේ වගේ කමෙන්ට්ස් ගොඩක් ගෑනු ළමයිගේ ෆොටෝස් වල වීඩියෝස් වල තියෙනවා, මම දැකලා තියෙනවා, මට විතරක් නෙමෙයි. මට තේරෙන්නේ නැත්තේ කිසිම වරදක් නොකර පාඩුවේ ඉන්න අපිට ඇයි උඹලා ගහන්න හදන්නේ? ඉන්න මං කැලේ යද්දි අලියෙක් මට ගැහුවොත් අලියටත් ගහනවා. පිස්සුද මිනිහා කවදාවත් දැකලවත් අහලවත් නැති මිනිස්සෙක්ට නිකන් ගහගන්න එන්නලු. මම මේ සිරා කියන්නේ පාඩුවේ ඉන්න මට ගහන්න ආවොත් මාත් අතට දමලා ගහනවා. Okay. हे रहा नहीं जाता, तड़प ही ऐसी। අපිට ඔයාව දැක්කම දැන් ඔය ඇස් දෙක විතරයි ඔයාගේ පේන්නේ. ඉතින් ඔයාට මොනවද පේන්න ඕනේ මගෙන්? Emotional damn it. නෑ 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 CCTV නෑ. අපෝ. ඇයි ඔය ඉතින් බාත්රූම් එකක් තියෙද්දි එළිය බොක දාන්නේ? එළිය බලාගෙන මට බොක දාන්න ඕනේ. මට හිඟුණා, මට හිඟුණා, මට හොඳ නෑ. කවිඳු ගියා කඩේ අරගෙන දිග කුඩේ, කවිඳු වැටුණා මඩේ කුඩේ ඇනුණා. එන ඒ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියන්නකෝ. අනේ ඔක කියන්නකෝ. මගේ චැනල් එක කොහොමද ෆෝන් එක හොඳයි? සබ්ස්ක්‍රයිබ් කරන්න කියන්න. මේ යන්න. Deep down in my heart. මොකද අනේ ඔහොම බලන්නේ? දර කපන්න ගියේ. ඔහොමම සුගත මාමගේ ගල් කපන වැඩ වලටත් ගිහලා ගල් කපලා මේ දර ටික කපන් ආවා. පොළොන්දකො එකේ පැටි නේද? මම නම් කියන්නේ අපේ ගන්න තියෙන ආතල් එක උපරිම ගන්න කියලා. අපි පොඩි කොයලක් බැලලයක් ගන්න කියලා කලින් මං කියන්නේ උපරිම අපෙන් ගන්න තියෙන ආතල් එක උපරිම ගන්න. අපි පුළුවන් තරමක් දෙන්න පුළුවන් ආතල් එක දෙනවා. නෑ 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 එහෙම එකක් නෙවෙයි. Okay. Sridevi මම නුඹේ හැලයා. මේ තලගොයෙක් නේ. In Sri Lanka, we don't say, hey, come here. We say, hey Mali, hey Nungi, hey Akka, hey Aya. That's the wrong number. ඒ මල්ලි ඔය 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 ගහමු ජොයින්ට් එක. අපි රෑ පිරෙන්න ආදරේ කළ. ළමයින්ට විදුලි ඕනේ පාඩම් කරන්න. විදුලි නැත්තම් කුප්පිලා කරන්න පුළුවන්. ඔයාට මෝටර් ලයිට් මං පාඩම් කළෙත් අවුරුදු දෙකක් විතර කුප්පි ලාම්පුවෙන්. අපිට දැන් කියන බලු කතා ගේන්නේ පොලිසියයි ගෑස් වතුර ටැංකියයි චන්ද්‍රු ගෑසුයි කැවුච්ච මුන්ගේ මම නම් වටේ යවලා තමයි අපේක්ෂකත්වයක් ලැබුණේ. මම මොනම ආකාරයකින්වත් වටේ යන්නට ලෑස්ති නැහැ. ඒක So far as the securing and allocation of the houses at the Batalanda houses are concerned, the main architect has been. ඔයාලා දන්නවනේ 1x site එක ගැන. ඔයත් ක්‍රිකට් රසිකයෙක් නම් කරන්න තියෙන්නේ මේ දවස්වල යන මැච් දිනන්නේ කවුද? වැඩිම ලකුණු ගහන්නේ කවුද? වැඩිම විකට් ගන්නෙ කවුද? වගේ පොඩි පොඩි දේවල් අනුමාන කරන්න. ඔයාගේ අනුමානය හරි ගියොත් සල්ලි තමයි. පුළුවන්. 1x. කියලා. එතකොට එන්න පළවෙනි ලින්ක් එකෙන් ගිහලා රෙජිස්ටර් වෙද්දි මෙන්න ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරන්නත් අමතක කරන්න එපා. ඕකේද? ඔය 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 විශ්වර ගන්න එපා ඉසේ. යෝ. ලව්වයි මොනා දාලෝ කරන්නේ? Okay, let's go. එන්න හෙට්ට අයියා ඉන්නවා. ඒ කියන්නේ හෙට්ට අයියා තමයි මට රාගම ශියාන් කියලා දැම්ම එකම ගොල්ලා. මල් දැක්කම බඹරු වෙනවා රොන් ගන්න. ඕම් ඕම් ශක්තියේ ඕම් ශක්තියේ. Patience is waning, is this entertaining? My patience is waning, is this entertaining? මගේ මට මොකුත් වෙන්නේ නෑ නේ ඕකෙන්. නෑ. නෑ නෑ. ඔව් නෑ. එපා. අනේ මොකද්ද? බොරු බොරු වැඩ කරන්නේ මං හිතුවේ ඇත්තටම මැජික් එකක් කියලා. මේ මරණයට කවුරුත් සම්බන්ධ නෑ කියලා ලියුමක් ලියලා පුරුෂ ලිංගය කපලා මේසයක් උඩ තියලා තරුණයෙක් පිළවැල්ල දාගෙන. ඈ? අයියෝ නෑ නෑ වා. ඔබ දෙදෙනාගේ මේ විවාහය උසාවි නියෝගයකින් මිස අවලංගු කළ නොහැකය කියන්න. අනේ මැඩම් මට නම් බැහැ එහෙම කියන්න. ඇයි බැරි? කියන්න ඕනේ නේ. මගේ ඇයි කියන්න බැරි? රත්තරන් මට මාව දාලා යන්නේ නැහැ. දාලා යන්නේ නෑ තමයි. ඒ වුණාට මේක නීතියක් කියලා දෙයක් තියෙනවානේ. ඒක කියන්න ඕනේ කියන්න ඕනේ කියන්න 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 ඕනේ. ඔයා මේක කියන්න ඕනේ. බෑ බෑ. මේ මොන කෝලමක්ද මේ? එහෙනම් ඉතින් මම යනවා යන්න දවල් දාලා. එහෙම කරන්න එපා ඇන්ටි එහෙම කරන්න එපා. ඔව්. ඇන්ටි එක කියන්න. ඇන්ටි? මම කොහොමද ඇන්ටි වෙන්නේ? මම රෙජිස්ට්‍රාර්. ඒක තමයි. හරි දෙන්නම් හරි දේ කතා කරමු. සඳසිරි හරි සඳසිරි මගේ ටීම් එකේ නේ. මම කතා කරන්නේ මගේ. ගෙදර ගෙනියපන් එහෙනම්. මේ මං හරි ආසයි අමල් සර්ට. ලංකාවේ බ්ලූ ෆිල්ම්ස් එක පාරේ. හරියට හරි. නම කියන්න. මෙයා කිව්වා. මං සහරා. මෙයා මම ශමිලා ලියනාරච්චි. මගේ සද්ද විද්‍ය රාජපක්ෂ පළඟපති රම කුමාරලාගේ රංජන් ලියෝ සිල්වස්ටර් අල්ෆෝන්සෝ රාමනායක. ඔයාගේ නම නෙමෙයි අනේ මේ කොල්ලගේ නම කියන්න. මේ කොල්ලගේ නම කියන්න 1000ක් දිනා ගන්න පුළුවන්. ජේ කොඩි. අම්මා. Oh my God! Okay. කද කුමාරයා වල්ලිට පෙම් කතරගම්. අනවශ්‍ය තොරතුරක් නේ රෙද්ද. Lanka අවුරුදු පාර වාහන පාස් වෙනකොට මොකද? මට හොකෝ ගන්න එපා මට කියලා. Shakira, Shakira, is that you? ලොලේ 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 ලොලේ. Shakira, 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 eres tú? रहा नहीं जाता। වේලාවන් 4ක් දර්ශනය වීම හේතුවෙන් නුවරඑළිය නගරයට පැමිණෙන සංචාරකයින් මෙන්ම ජනතාවද දැඩි අසීරුතාවට පත්ව සිටිනවා. මේ උල්වසු කණුව බලන්නකෝ. එක වෙලාව වලපනේ, එක වෙලාව උලපනේ, අනිත් එක කිරලපනේ, අනිත් එක තිරුපනේ, බලන මිනිහා තුම්පනේ. පව්. හොල්ලන්න එපා ෆෝන් එක. අයියෝ හැමනේනවත්. ආ හරිද? කන්න බෑ කියයි බත් ගුලි ලොකු වැඩිය කියයි නින්ද නෑ කියයි. Women. අර ඉන්නේ මගේ නෝනා. මේ ඉන්නේ අනිත් නෝනා. අර ඉන්නේ අනිත් නෝනා. මේ ඉන්නේ අන්තපුරේ අනිත් බිසව. අග බිසව. මරු නේද? බ්‍රෑන්ඩ් එක සුපිරි. A few moments later. හරි ගහක පොල් අඩු වුණොත් අන්න ඩයල් ටික අල්ලගන්න. අයියෝ ආතල්ලයක් ගන්නම දෙන්නේ නෑනේ ඔයාලා. ළමා දිනය සමරන්න සිසුවෙක් නියම වැඩක් කළා තියෙනවා. පාසලට කසිප්පු ගෙනල්ලා අද දවසේ. කසඳුරු ලෝකයක් සතුටු සිනහ පිරුණු සාදයක් මේක කසඳුරු ලෝකයක් සතුටු සිනහ පිරුණු සාදයක් මහතුනේ. හායි ලස්සන ළමයෝ. පුක සුදුද? ඔය ඔන්න ඔක තමයි ප්‍රශ්නේ. මේ වාඩි වෙන්නකෝ. වාඩි වෙන්න, වාඩි වෙන්න. මම මෙහෙම මොකද්ද වෙලා තියෙන්නේ කියනවාද? මහලොකු නෑ ආවේ නේද? බෑ. මේක ඇවිල්ලා නිකන් මේ කොහෙද ශ්‍රීපාදේ වගේ. හලෝ රෙදි හෝදන ගලකුත් තියෙනවා. හරිනේ පුකේ අම්මා. මේ වගේ සුළු වතුර ප්‍රමාණයක් තමා මේකෙන් එන්නේ ඔයාලට පේනවා ඇති. නිකන් හුජ්ජ කරනවා වගේ. මෙතනින් ඉස්සෙල්ලා වැටුණා වාත. අර හිනා වෙන එක්කෙනා එයා චූ දාන්නේ ඒ විදිහටලු. ආ එහෙම කිව්වද? අර මම අවුරුදු 25ක් උඹල කන කෑල්ලක්වත් කාලා නෑ. මම නිර්මාංශයි අවුරුදු 25ක්. මගේ පොඩි බබා හම්බෙන්න ඉන්නකොටවත් මම හැමෝම කිව්වා ළමයෙක් හම්බෙන්න ඉන්නකොට කන්න මස් මාළු කන්න කියලා. නැහැ. ගෙදර උයාගෙන කවදාවත්. එතකොට වීඩියෝ එක කන්නේ? වීඩියෝ එක කන්නේ චිකන් කෑල්ල? Emotional damn it. පස්සෙන් එන කොල්ලන් හට උඹ. No, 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 no. එපා. මම පැටලුණු දැලේ ඒ උඹලා පැටලෙන්නට එපා. යටට ඇඳලා කොහෙද යන්නේ? පස්ස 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 වැළුවා. එකයි එක සැරේටම හෙලවෙන්න පටන් ගත්තා. ඊට පස්සේ මගේ රිමෝට් එක බිමට වැටුණා. මං ඒ ගමන මගේ ළඟට බල්ලා දුවන් ආවා. බල්ලා දුවන් එනකොට. මේ ඊළඟට අපේ දරුවත් ඇඳෙන් බැහැලා දුවන් ආවා මේ තාත්තේ මේ හෙල්ලුණා. ලබංචා සිරුරට වර මහසෝනෝ. මේ මිනිහට වෙලා තියෙන එක බලමු. උඹට වැදිලා දින්නේ. මට මාස්ටර් වදින්න කොළු. උඹට වදින්න 10. A few moments later. ලෝකෙම.